ඉතින් මම මේක මගේ පාර්ට් ටයිම් ව්ලොග් දෙක. तीर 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 दो तीर තීර්. Trei. ඈ? Acolo tot Dani, Geo, tot colegul. හා ඕකේ. ඉතින් මේ මෙතනත් ඒ වගේ පස් එකක් තියෙනවා මේ. ඒ අර හාරන පස්ම තමයි තියෙන්නේ. ඉතින් මේවා මෙන්න මේ වගේ විල්බර් වලට දාලා අරන් ගිහිල්ලා අර අතන තියෙන අන්න එතන තමයි දාන්න ඕනේ. Look, look, Master Duke. මේ අනිත් දැල්ල ඔය ඉන්න. කරේ දැන් අරන් ගිහිල්ලා අතන ගිහින් දානවා. ඒ කට්ටිය නෑ. මෙන්න මේ පස් තමයි මේ අපි ගෙනාවේ. තනිකර මේ අර නිකන් මේ මඩ නිකන් අර සිමෙන්ති වගේ. ඔව් ඇඟ ඉවරයි. මට මෙතන වැටුණොත් මේ බෙල්ල කැඩෙනවා. ඔයාලට පේනවද ගයිස් පියාඹන පීරිසයක් බාලා තියෙනවා මෙතන මේ. කුමාර කියනවා ඌ. Ce Ioane? Ah. Ah. Enough. Gandhi, Z4, Z4. Bă, pe stânga da, dar pe dreapta nu. Știu că mă dai pe dreapta. ආතල්ද? ආතල් ආතල් බ්‍රෝ සුපිරි පාර්ට් ටයිම්. පැය දෙකයි ලේ කීයද? ලේ 250. බොරු කියන්න බෑ කෝ. ඇත්ත කියපන්. 200 ඔච්චරයි. 200 ඔච්චරයි. වැඩි වෙන නෑ 200 ඔච්චරයි. 200 ඔච්චරයි. වැඩියෙන් වැඩ ඔච්චර හොදලා ආයුධයක් ඔය ඊට හොයාගන්න බැරි. ආයුධ මොනවද කියලා. මේ මේ පේනවනේ රුමේනියාවේ තියෙන ආයුධ මේ. ආ සුපිරි ඇන්ටික් බඩු තියෙන්නේ. සුපිරි ඇන්ටික් බඩු. ඇන්ටික් බඩු තියෙන්නේ. ඔන්න ඔච්චර look look there. She is very beautiful. No. ඔව් මම මේ අරක හෝදනවා අර. මේ ටික හෝදලා ඉවරයි. අරක තව හෝදනවා අර. That's the life. That's the life bro. ඒකට හෝදලා තියෙනවා සීට් එක ගහගත්තා මෙතන. ඈ සීට් එක ගහගත්තා. අර කියන්නේ මේකත් දාගත්තා. නැංග ගියා. නෑ කවුද පස්සෙන් තල්ලු ගහන්නේ කවුද දන්නවද? ජුහානයා. ඒ ඒ වුණාට පස්සේ ආයි මඩ එනවා මචං පොඩ වතුර පිටින් දාමු. ඈ වතුර පිටින් දාන්නේ. ඒ ලංකාවේ මේ වගේ වැඩ කරාද කියන්කෝ. ඈ අපි ඉතින් අවුලක් නෑ ලංකාවේ ඉතින් සාමාන්‍ය පාර්ට් ටයිම් එකක් කරලා මේ රුපියල් 2000 3000 නේ මං මේ 14000 15000 නේ ගන්නෙ. හලෝ හලෝ කොහොමද කට්ටිය? ඉතින් අදත් අපි ආවා මේ අපේ මැඩම්ලා ගෙදර පාර්ට් ටයිම් ව්ලොග් එකක් කරන්න. පාර්ට් ටයිම් එකක් කරන්න. ඒ කියන්නේ මේ වැඩ කර ඉද්දි අපිට කතා කරා මෙහෙමයි මේ පොඩි වැඩක් තියෙනවා එන්න කියලා. ඉතින් අපි ආවා. ඉතින් අවුලක් නෑ පඩියට අමතර කීයක් හරි හම්බ වෙනවනේ. ඉතින් මම මේක මගේ පාර්ට් ටයිම් ව්ලොග් දෙක. ඉතින් මම කලිනුත් පාර්ට් ටයිම් ව්ලොග් එක දාලා තිනවා. ඉතින් ඔයා ඒක ගිහිල්ලා බැලුවේ නැත්තම් මෙහින් හරි මං කාඩ් එක දාන්න. එතකොට කාඩ් එක ක්ලික් කරලා ඔයාලට බලන්න පුළුවන් වීඩියෝ එක කොහොමද කියලා. ඉතින් මෙහෙම තමයි අද පාර්ට් ටයිම් ව්ලොග් එක වෙන්නේ. එහෙනම් ඔයාලා වීඩියෝ එකත් එක්ක සෙට්ලා ඉන්න. එහෙනම් ඉස්සර බලමු මොකද වෙන්නේ කියලා. तीर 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 दो तीर। दो तीर. Una, tot, trei. ඈ? Acolo tot Dani, Geo, tot colegul. හා ඕකේ. ඉතින් මේ මෙතනත් ඒ වගේ පස් එකක් තියෙනවා මේ. ඒ අර හාරන පස්ම තමයි තියෙන්නේ. ඉතින් ඒවත් ගිහින් දාන්න ඕන එහා පැත්තට. මේකට දාගත්තා ගිහින් දැම්මා. මේ තියෙන්නේ මෙන්න මේ වගේ මේ දාලා ගිහින් දාන්න තියෙන්නේ. ඉතින් මේවා මෙන්න මේ වගේ විල්බර වලට දාලා අරන් ගිහිල්ලා අර අතන තියෙන අන්න එතන තමයි දාන්න ඕනේ. එතන දාලා ගොඩ ගහනවා. මේ එතන තියෙනවා කවර ටිකක් තියෙනවා. ඒ ටිකත් වලින් අරන් මෙතනට මේ ගෙනත් දාන්න ඕනේ. ඔයාලා පේනවනේ අහස මේ වහින්න යන්නේ. කළු වෙලා තියෙන අහස. පට්ට වැස්සක් වහින්න යන්නේ. අර සත්තු ගෑනේ. අර ඉන්නේ සත්තු. ඔන්න අපි ඩයල් එකක් එනවා, අපේ අනිත් ඩයල් එක එනවා. ඔන්න බලන්න. පොරට පාලා ඉන්නේ. මේවා මේ කියන්නේ මේක ටිකක් බරයි. ඒකයි මේ බලන්න මේ බෑග් බරයිනේ. එතකොට මේ අරන් එන්න අමාරුයි. ෂෝ. ඒටයි. Mic boier. Mic boier. Gym, look, look. Master gym. මේ අනිත් දැල්ල. ඔය. කරේ දැන් අරන් ගිහලා අතන ගිහින් දානවා. ඒ කට්ටිය නෑ. මම නම් මේ අරන් ගිහිල්ලා ඔහොම අරන් ගිහිල්ලා අතන ගිහින් දානවා. මෙන්න මේ පස් තමයි මේ අපි ගෙනාවේ. ඔව් අතත් එක මඩ. ඔය තියෙන පස්. මේ මෙතන තියෙනවා මේ චෙරි මේ. පේනවද ඔයාලට? මේ තියෙන චෙරි. මේ තියෙන්නේ මේ මොනවද මේ? මිදි මිදි. මේ චෙරි කන්නේ. ගොඩක් තියෙන එකද. ඉතින් මේ අර ගිය පාර මම පාර්ට් ටයිම් වීඩියෝ කරා නේද? ඔයාලා මතකද දන්නේ නෑ. අර අතන අර තියෙන ගල් ඒවා අපි ගිය පාර පාර්ට් ටයිම් වීඩියෝ අපි අයින් කරේ. මෙතන තියෙනවා මේ පියාස් ගහකුත් තියෙනවා නේ. මේ බලන්න. තාම ගැට තියෙන ඒවා මේ. කන්න බෑ. ඔන්න ඔහොම අරන් ගියා. ඔහොම අරන් ගියා උඩට ගියා. අතන දැන් මර. අද පොඩ්ඩක් මේ වහිනවා. තේරෙනවද වහිනවා නේ. ඒකයි සීන් එක. ඒ නේ ඩයල් එක ගන්නවා. මේ දැන් බලන්න මෙතන මේ තනිකර මේ මඩ මේ මේ වෙලා තියෙන්නේ මේ. වැස්සනේ මේ. අම්මනේ සපත් ඉවරයි අම්මෝ කොලිස්සන හරිසන. මේ. තනිකර මේ අර නිකන් මේ මඩ නිකන් අර සිමෙන්ති වගේ. වැස්සට පස්සේ මේ තෙමුනහම ඇලෙනවා. නේ? තේරුණානේ? ඔව් ඇඟ ඉවරයි. මේ මං දැක්කා මේ හරි තියෙනවා තිබ්බටු. අම්මට සිරි. ඕ නේද? තිබ්බටු වගේ නේ. පොඩි පොඩි ගෙඩි. තලන බටු වගේ ලංකාවේ තලන බටු තියෙන්නේ වගේ. මට මෙතන වැටුණොත් මේ බෙල්ල කැඩෙනවා. ඔයාලා පේනවද ගයිස් පියාඹන පීරිසයක් බාලා තියෙනවා මෙතන මේ. පියාඹන පීරිසයක්. අම්මට සිරි මේ මඩ කියන්නේ හොඳට මඩ මේ ලිස්සනවා. සපත් දෙක ලිස්සනවා. ඔන්න ඔහොම තමයි ඉතින් මේ පාර්ට් ටයිම් වලට ආවට පස්සේ. පේනවනේ මේ මේක නම් තමයි වැඩ ගන්න නැත්තම් මේ වැස්සට තෙමෙනවා. දැන් නම් වැස්ස පායලා තින්නේ. දැන් අවුලක් නෑ. ඉතින් මේ ඔහොම තමයි මේ අද වැඩ ටික වෙන්නේ මේ පේනවනේ ඔයාලා මේ. මෙන්න මේ ටික තමයි අද අපි යද්දේ. ඒ කියන්නේ පැය දෙකක් විතර වගේ. ඒ කියන්නේ අපි උදේ 9ට විතර ආවේ. දැන් වෙලාව 11යි. එතකොට මේ ඒ පැය දෙක තමයි මේ මෙච්චර අපි යද්දේ. ඉතින් මේ ඔහොම තමයි පාර්ට් ටයිම් කියන්නේ ඉතින්. සාමාන්‍යයෙන් අපි ලංකාවේ තියෙන මේ වගේ වැඩ කරනවා. ඇත්තටම මම දන්නේ සාමාන්‍ය ලංකාවෙන් අපිට පැයකට කීයක් ගෙවනවද කියලා. මං හිතන්නේ සාමාන්‍ය ලංකාවේ ගෙවන්නේ දවසකටනේ. ඒ කියන්නේ දවස් පරිදිනේ දෙන්නේ. එතකොට ඉතින් අපිට සාමාන්‍ය මේ වගේ මේ වැඩක් කරොත් එහෙම සාමාන්‍ය මෙහෙ දැන් අපිට මේ අර හැමදාම මේ පාර්ට් ටයිම් කරන්නේ නෑ අපි. පාර්ට් ටයිම් කරන්නේ නෑ අපි. සාමාන්‍යයෙන් අර මේ මැඩම්ලා ගෙදර මොනවා හරි තිබ්බොත් එහෙම මේ අපිට කතා කරනවා. ඉතින් මේ එහෙම තමයි ඉතින් අපිට පාර්ට් ටයිම් සෙට් වෙන්නේ. ඉතින් අවුලක් නෑ. සාමාන්‍යයෙන් පඩියට අමතරව කීයක් හරි ඉතින් අපිට මේ හොයාගත්ත හැකි. සාමාන්‍යයෙන් ඉතින් දැන් අපිට නම් සාමාන්‍ය මැඩම් දෙනවා 200ක් 250ක් විතර වගේ දෙනවා. ඉතින් අනිත් තැන් වල සාමාන්‍යයෙන් පාර්ට් ටයිම් කරන්න ගියොත් සාමාන්‍යයෙන් ඒ ගාන දෙනවද කියලා මම දන්නේ නෑ ඇත්තටම. මං කලිනුත් පාර්ට් ටයිම් මේ ව්ලොග් එකක් කරලා තිබ්බා. ඉතින් ඔයා ඒ පාර්ට් ටයිම් ව්ලොග් එක බැලුවේ නැත්තම් මේ පැත්තෙන් හරි මං කාඩ් එක දාන්න ගිහිල්ලා ව්ලොග් එක බලන්න. ඔයාලා පේනවද ඇපල් තියෙනවද? හරි ඉතින් ඇපල්. ඉතින් තව ටිකකින් මේ අපි ගිහිල්ලා ඇපල් ගෙඩියක් කඩමු. මේ එහෙනම් අපි ඉස්සරහට යන් තව මේ පොඩි පොඩි වැඩ ටිකක් තියෙනවා. ඉතින් ඒ ටික කරලා මේ අපි යනවා ගෙදර. එහෙනම් මේ ඉතින් මේ වීඩියෝ එකෙන් මං දන්නේ නෑ අලුතෙන් යන කට්ටිය සාමාන්‍ය මේ වීඩියෝ එකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන්. සාමාන්‍ය පාර්ට් ටයිම් එකක් කොහොමද කරන්නේ? ඒ කියන්නේ මොන වගේ වැඩක් තියෙන්නේ? ඉතින් මේ වගේ නෙවෙයි සාමාන්‍ය පාර්ට් ටයිම් කියන්නේ ඉතින් අපි අර ලංකාවේ කරන සාමාන්‍යයෙන් අර දවස් පඩි වල කරන්නේ සාමාන්‍යයෙන්. අපි නම් ලංකාවේ ඒ වගේ වැඩ කරලා නෑ. ඉතින් මෙහි ආවට පස්සේ ඉතින් ඒ වගේ ඒවා සෙට් වෙනවා. ඉතින් අවුලක් නෑ සාමාන්‍යයෙන්. මේ අර පඩියට අමතරව කීයක් හරි හොයාගන්න පුළුවන් මේ වගේ මේ වැඩ කරද්දි. මේ මං ඔයාලට කිව්වනේ ඇපල් එකක් තියෙනවා කියලා. හරි තියෙන්නේ. මේ මේක තමයි මේ බොස්ගේ පරණ ගෙදර. දැන් අලුත් ගෙයක් හදනවා. පොඩ මහන්සි. මේ තියෙන ඇපල් එක. එතන ගෙඩි. තාම ගැට වගේ සීන් එකක් තියෙනවා. පොකුරු පිටින් තියෙන්නේ. එනවා. දිච්ච ගන්න නැද්ද කඩා ගන්න. ආ මම මේ පැත්තෙන්. මේ තියෙන්නේ මේ කඩාම. ගැට. හොඳේ. ගැට තියෙන එක. මේ වැටලා තියෙනවා. මේ මොනවද මේ චෙරි වගේ ගෙඩි ජාතියක්. හොඳයි මේ ඒවා මේ අර මේ පැහිලා නැති තාම ගැට. ඔය යන්න ඉස්සරහෙන් අර මං අර ඉස්සරහට පෙන්නුවනේ මේ පියාඹන පීටිසය. අන්න ඒකෙන් තමයි මේ පොර ආවේ. ඒ ඩැනි, you alien? ඈ? මේ නයිට් ඩැල්ල ඌ පියාඹන පීටිසෙන් ඇවිල්ලා තියෙන්නේ. කුණු හරපක් කියනවා ඌ බං. ඒ යුවානේ. ආ. ආ. අන්න ගෑණි එනවා. Enough. ඒවා අවුලන්නේ. අන්න දණ්ඩි Z4 ඔය Z4 කොරණ එක. මොනවද වාහන දැකලා? ආ. හායි වුණා. Dreapta. Eu dreapta, eu. Stai și Gătești pula ta, e stripper. Eu luam bani. Pe stânga, da, dar pe dreapta. Nu știu cum Ia hai mă și pe dreapta. Nu, nu m-a luat tare că îmi sparg zona. Ha. Mamă, așa. No, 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 no. අම්මා රතු වෙලා ඌ. රතු වෙලා ඌ. Sunt micuț ticule, da. කොලේ දා. සල්ලි සල්ලි දෙන්නේ. Ah, you that is better නේ. ආතල්ද? ආතල් ආතල් බ්‍රෝ සුපිරි පාර්ට් ටයිම්. සුපිරි ආතල් ගැව්වා. කීයද? පැය දෙකයි ලේ කීයද? ලේ 250. බොරු කියන්න බෑකෝ. ඇත්ත කියපන්. ලේ 200යි. 200යි බං. පැය දෙකයි ලේ 200යි. රුමේනියාවේ පාර්ට් ටයිම් කරන්න නම් එපා. වැඩ වැඩි පඩි අඩුයි. ඔව්. මචං හරි අමාරුයි මචං පේනවනේ. තවල් පවා හෝදන්න ඕන. තවල් පවා හෝදන්න වෙනවනේ. මී පරවල් කපන්න පුළුවන් නම් එන්නත් මෙහෙ. කියන්න ඕන ඔක්කොම. තව මිනි බලවන්න ගැහුවේ. සර්ජිකල් ග්ලව්ස් දාගෙන අත අතේ. නෑ කවලත් ඒ කැරි ගහන්නේ ඇයි ඈ? පාර පාර. ආ මේ උඩටම අල්ලන්න. උල්ල තියෙනවා. එදි එදි. ඈ? 200 ඔච්චරයි. 200 ඔච්චරයි. 200 ඔච්චරයි. වැඩියෙන් වැඩ ගන්න හොඳ නෑ. කොරනොත් වැඩියෙන් වැඩ ගන්න. ඔව් ඔව් 200 ඔච්චරයි. එයාට උනත් 200 ඔච්චරයි හෝදන්නේ. ඉතියා හෝදන්නේ. ඔච්චර හොදලා ආයුධයක් ඔය ඊට හොයාගන්න බැරි. මම ආයුධ මොනවද කියලා. මේ ආයුධ කඩේට විකුණන්නේ අයියා ගෑණි ඊට පස්සේ. ඔච්චර හොදලා. ඔව්. පස්සික් ගාන නේද? ඔව්. ආයි කොහොමද පස් කපන්න ඉන්නේ? ඈ? ආයි නම් වල වල කපන්න ඉන්නේ. ආයේ එන්නේ ගන්නේ නෑ ගෑණි. ආයුධ ඔහොම හොදලා යකෝ. අල්ල අල්ල උඩටම අල්ල. ආයුධ විතරක් හොදන්න එන්නේ කියක් දන්නේ නෑ නේද?. උඩ බලලා උඩින් එකක් අල්ලන් අර. ඒ ඒ. කීයක් කීයක් ඔච්චර හොදන්න ඕනේ නෑ ඌවා. ඒ අලුතෙන් ගෑනිට කීයක් හරි හොයාගන්න තියෙනවා. මාරු බාණ්ඩ බං. අම්මා. අදට හැකි ඕන ඕන විදියට. ආ අනික එක නවලන විතර. මේ වගේ පොඩි වැඩක් තිබ්බනම් හරි පැය දවසේම කර කර. ආදලේ නේ. නෑ ගෑනිට කිව්වන හරි මේ මේ වගේ දෙමාවට මේ කියා. මේ විතරයි. ඒ Come bro, come come. Come come bro. මේ පේනවනේ රුමේනියාවේ තියෙන ආයුධ මේ. ආ සුපිරි ඇන්ටික් බඩු තියෙන්නේ. සුපිරි ඇන්ටික් බඩු. ඇන්ටික් බඩු තියෙන්නේ. මෙතනින් කරවන්න. මෙතනින් කරකවන්න ඕන. ආ ඉතින් හරි හරි ඔව්, හරි හරි දැන් ඇති හේතුව යමන්. ආ අර දොර. My nigga. Hey, look, look there. Oh! No! Seriously? Sina posting posting posting. Coach. මේ පේනවනේ හොදන්න තියෙන ටික මේ. දැන් මේ ටික ඔක්කොම ටික හොදලා ඉවරයි. තව තියෙනවා අරක තියෙනවා අරක තියෙනවා අරක තියෙනවා අරක තියෙනවා. ඈ? මේක හොදනවා කියන්නේ. ඔව් මම මේ අරක හොදනවා අර. මේ ටික හොදලා ඉවරයි. අරක තව හොදනවා අර. Part time bro. That's the life. That's the life. That's the life bro. අරක ඕක තමයි ලෑන්ඩ් රෝවර්. ලෑන්ඩ් රෝවර් කියන්නේ. ඊට පස්සේ ගෑණි මේක නැගලා ඇවිත් දන්නේ නෑ. ලෑන්ඩ් රෝවර් කියලා මෙච්චර හොඳ හොදලා. ලෑන්ඩ් රෝවර් එක විදියට මතක් වෙනවා අතුල්ලන්න ඕන ඈ. නෑ නියම ලෑන්ඩ් රෝවර් එක. අම්මා උපේටම හොදලා තියෙනවා සීට් එක ගාගත්තා මෙතන ඈ. ඔව් ඉඳපන් යකෝ. ඇඟට වතුර ගහනවා. සීට් එක ගහගත්තා. අර ගෑණි මේකත් දාගත්තා නැංගා ගියා. අර ටැප් එක නෑ එන්නේ නෑ ඉතින්. නෑ කවුද පස්සෙන් තල්ලු ගන්නේ කවුද දන්නවද? ජුහානයා. ජුහානයා තමයි තල්ලු ගන්නේ. නැගලා ඉඳලා. යන්නේ ගෑණි සීට් එක දාලා සැපේ කකුල් දෙක උඩ තියාගෙන යනවා. ජුහානයා තල්ලු කරනවා. හරකා වගේ. අර ගොනා කරත්තේ බැන්දා වගේ. එහෙම ගවයානේ. අර ඒ ගියාට පස්සේ ආයි මඩ එනවා මචං පොඩ වතුර පිටින් දාමු. ඈ වතුර පිටින් දැන් ගෑණි දැන් අවත් කේස් එක. ඇති ඇති. උඩ බං. අර අතුල් ළඟවත් අතුල් නෑ. ඇඟට වතුර ගන්න එපා යකෝ. ඒකට ඉතින් මෙහෙම මොනවද දොරන්න ඕනේ නෑ නේද? ඔක්කොම උලන්න ඕන. ඈ? උලන්න ඕන. හොඳට හෝදපන්. ඒ ලංකාවේ මේ වගේ වැඩ කරාද කියහන්කෝ. ඈ? රුමේනියාවටම එන්න ඕන බ්‍රෝ. මේ වැඩ එන්න මේ වගේ වැඩ කරන්න. හැබැයි ඉතින් අවුලක් නෑ ලංකාවේ ඉතින් සාමාන්‍ය පාර්ට් ටයිම් එකක් කරලා මේ රුපියල් 2000 3000 නේ බං මේ 14000 15000 නේ ගන්නෙ. සාමාන්‍ය දවසකට දෙන්නේ. ඉතින් මෙහෙ හිතපන් උඹ අපි මෙහෙ ඇවිල්ලා පාර්ට් ටයිම් එකක් කරලා යනවා කියන්නේ මේ ලංකාවේ සල්ලි 14000 ලේ 200 කිය. ඔව් ඉතින් පැය දෙකක් තුනක්. ඉතින් අනිත් දැන් කොහොම කියලා දන්නේ නෑනේ. ගෑණින් තමයි දෙන්නේ. වැඩ කැල්ල. අර ඊයේ ගෙන අර මැන්ටල් ගෑණි ගැන වගේ දෙක උඩින් දෙක තියාගෙන ගන්න.. ඉතින් අපි වීල් බැරෝ ටික හොදලා ඉවරයි. මෙන්න මෙහෙම තමයි අපි ඒ ටික ගෙනල්ලා පාක් කරේ. දැන් අපි දැන් වැඩ ඉවරයි. දැන් බීම එකක් බීලා වතුරක් ගත්තා. ඔයාලා පෙන්නන්න මේ ඇපල් තියෙනවා නේ. බලන්න ඔය පොඩි ගස්වල තියෙන්නේ. නේද? දැන් මේ කාලේ මේ පළතුරු හැදෙනවනේ. සමහර වෙලාවට තමයි පළතුරු හැදෙන්නේ. මේ බලන්න මේ චූටි ගෙඩි තියෙන්නේ. චූටි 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 ගෙඩි. මේ බලන්න මේ ගහේ පොඩි මේ පොඩි ගහක් තියෙන්නේ. ගෙඩි තියෙන ගොඩක්. අර අතන තියෙනවා මේ ගහ මේ ඒක වැටලා. ඔය බලන්න. මෙතන මේ පියාස් මේ පියාස් ගෙඩි තාම ගෙඩි පොඩි. මේ බලන්න මේ ගෙඩි වැටිලා ඇපල් ගෙඩි වැටිලා. මේවත් තාම ගැට වගේ සීන් එකක් තියෙන. ඒ වුණාට මේ සමහර ගෙඩි තියෙනවා මේ ලොකු වෙලා වැටිලා. කඩන්න එකක් නෑනේ. පැහිලා නෑ. පොඩි ගැට තියෙන්නේ. අම්මලේ චූටි ගෙඩියක් තියෙනවා. එහෙනම් ඉතින් මගේ YouTube channel එක ඔයා දැනටමත් subscribe කරලා නැත්නම් පහළින් තියෙන subscribe button එක click කරලා මගේ channel එක subscribe කරගන්න. එහෙනම් අපි ලබන සතියේ අලුත් වීඩියෝ එකකින් හමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. චාෝ..